අද අන්බොක්සිං කරන්නේ සාමාන්‍යයෙන් 50000කට 70000කට වගේ සෙකන්ඩ් හෑන්ඩ් හා බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන් හොඳ EG කාඩ් එකක්. මේක ඇවිල්ලා MSI Gaming X GTX 1660 Super 1660 Super කාඩ් එක. මෙන්න නම් ගොඩක් ලස්සනට තියෙනවා. හොඳ කූලින් සිස්ටම් එකකුත් තියෙනවා කියලා පේනවා. ඒකට RGB ලයිටින් තියෙනවා. බලමු එහෙනම් අපි අන්බොක්ස් කරලා. හරි ඔය තමයි පැකේජ් එක. පැකේජ් එකේ උඩින්ම තියෙන MSI එකේ ලියුම් කවර් එක දාලා ලියුම් කවර් එකක් තියෙනවා. හරි. ටැංක් එක කාඩ් එකක් තියෙනවා. MSI ප්‍රොඩක්ට් මිලිටි ගන්නකොට දෙන එක. අපි බලමු ලියුම් කවර් එක අරලා. හරි VG එක ඉන්ස්ටෝල් කරගන්න හැටි ඩ්‍රැගන් එක ඉන්න පොඩි ගයිඩ් බුක් එකක් තියෙනවා චිත්‍ර වලින් අඳලා. ඊට පස්සේ ආයි ගයිඩ් බුක් එකම තියෙනවා. හරි. මේ VG එක ගැන කියන්න ගත්තොත් මේකේ තියෙනවා CUDA core නේ Nvidia GeForce වල ඉන්නේ. මේකේ තියෙනවා CUDA core 1408ක්. එතකොට මේකේ boost clock එක 1830යි MHz. මේකට power ඉල්ලනවා අඩුම recommend කරන අඩුම power supply එක 450 watt එකක්. සාමාන්‍යයෙන් power එක ඉල්ලනවා watt 125ක්. display output ගන්න බැලුවහම port 4ක් තියෙන port 4ෙන් 3ම display port සහ එකක් HDMI 2.0 එකක්. කාඩ් එකේ display port ගැන කතා කරද්දී උඩින්ම තියෙනවා අපේ display port එක. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා HDMI 2.0 port එකක්. ඊපස්සේ ආයෙත් 3 4 ඒ display port ම තමයි. එතකොට මේකේ power ඉල්ලනවා 8 pin එකක්. 8 pin connect කරලා තමයි power දෙන්න තියෙන්නේ. fan එකේ RGB ගැන කතා කරොත් fan 4 උඩ පැත්ත බලවහම ඉතින් ඔය අන්න එතන සහ fan දෙක දෙපැත්තේ තියෙනවා. ඊට පස්සේ ආයේ MSI logo එක ළඟ RGB තියෙනවා. VG එකේ දිග මැන්නොත් අපිට දිග තියෙනවා මිලිමීටර් 247ක්. ඒ කියන්නේ සෙන්ටිමීටර් 24යි 7ක් වගේ තමයි දෙන්නේ. කාඩ් එකේ පළල විදිහට මිලිමීටර් 127ක්. ඒ කියන්නේ සෙන්ටිමීටර් 12.7ක් වගේ බලා ගන්න පුළුවන් අපිට. කාඩ් එකේ පළල අපිට බලා ගන්න පුළුවන් මිලිමීටර් 46යි. අපි බලමු කාඩ් එක ඉන්ස්ටෝල් කරලා RGB කොහොමද කියලා වැඩ කරන්නේ. ඔයාලා මුලින්ම කම්පියුටර් එකට දාගන්න MSI Dragon. MSI Dragon Center. ඔයාලා මුලින්ම කම්පියුටර් එකට දාගන්න MSI Dragon Center කියන software එක. ඒ software එකේදී ඔන්න විදිහට අපේ VG කාඩ් එක ඒ විදිහටම පෙන්නනවා. ඊට පස්සේ ඔය කැමති විදිහකට රේන්බෝ කියන්නේ දන්නවනේ කැමති විදිහකට RGB control කරන්න පුළුවන්. ලයිට් එක දිගට දාලා දෙනවා නම් එක දිගට දාලා දෙන්න. තමන් කැමති පාටකින් දානවා නම් එහෙම දාන්න. ඒ ඕන විදිහකට නියම් ලයිට් එක ෆ්ලෑෂ් වෙනවා වගේ දාන්න ඕන නම් ඒ විදිහට දාන්න. ඒ ඕන විදිහකට දාන්න පුළුවන්. ඉතින් මෙච්චරයි දැනගන්න මොනවා හරි තියෙනවනම් කියන්න. මේ කාඩ් එක විකුණු මිල 2020 දෙසැම්බර් මාසය වගේ වෙනකොට 61000 2000 අතර වගේ තමයි විකුණු මිල විදිහට යන්නේ.